Hello guys, welcome back to Tech YTC. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් PHP ගැන අරගෙන එන්නේ. ඉතින් මේ වීඩියෝ එකෙන් මම ඔයාලත් එක්ක කතා කරන්න හදන්නේ අපිට ඕන කරන code edit එක සහ අපේ server එක නැත්නම් SAMP කියන application එක අපේ computer එකට කොහොමද install කරගන්නේ කියන එක. ඉතින් මෙතනදී අපි code edit එක නැත්නම් අපේ code edit එක විදිහට අපි පාවිච්චි කරන්න හිතාන ඉන්නේ Visual Studio Code එක. ඉතින් ඔයාලට Visual Studio Code එක ගොඩක් ලේසියෙන් download කරගන්න පුළුවන්. ඔයාලට කැමති web browser එකක් set කරලා ඔයාලා මෙතනදී VS Code කියලා වෙන විදිහට type කරලා ඉන්න කරොත් එහෙනම් ඔයාලට බලා ගන්න පුළුවන් පළවෙනි web link එකම පළවෙනි website එකෙන්ම ඔයාලට Visual Studio Code එක පෙන්නලා තියෙනවා. මම මෙන්න මෙතන මේ තියෙන download කියන එක උඩ click කරලා මෙන්න මෙතන මේ තියෙන ඔයාලට මෙතනදී operating system එක මොකක්ද කියන එක select කරන්න පුළුවන්. Windows 10 හෝ 11 වෙන්න පුළුවන්. එහෙම නැත්නම් Linux හරි Mac OS එකක් හරි වෙන්න පුළුවන්. ඉතින් මෙතනදී මගේ operating system එක Windows. ඒක නිසා මම මේ Windows කියන එක උඩ click කරගෙන මම මේ application එක download කරගන්නවා. ඉතින් මේ application එක download ලා ඉවර වෙනකම් මම ඊළඟ application එකත් ඔයාලට පෙන්නන්නම්. මේක තමයි SAMP කියන application එක. මොකද අපිට මෙතනදී ඕන වෙනවා අපේ PHP කියන අපි දැන් PHP කියලා කියන server side scripting language එකක්. ඒක නිසා අපිට server එකක් ඕන වෙනවා. අපේ web server කියන්නේ website එක run කරන්න. ඒ වගේම අපිට PHP අපේ computer එකට install කරගන්න ඕනේ. ඉතින් ඒක නිසා තමයි මම මෙතනදී මෙන්න මේ SAMP කියන server එක පාවිච්චි කරන්නේ. මම මෙතනදී type කරනවා SAMP කියලා මේ විදිහට type කරලා මම මෙන්න මේ පළවෙනියට මෙන්න website එක උඩ මේ විදිහට click කරගන්නවා. එතකොට මෙයා අපිව අරගෙන යනවා SAMP website එකට. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනදී SAMP website එක තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට මෙතනදී version එක select කරන්න පුළුවන්. මෙතනදී ඔයාලට 8.0.28 PHP version එක support කරන SAMP server එක තියෙන එක. මේක තමයි ඔයාලට මෙතනදී 8.1.17 කියන එක මෙතනදී තියෙනවා. ඒ වගේම 8.2.4 version එකත් ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී මම මෙතනදී මගේ latest version එක වෙන 8.2.4 කියන version එක මම මෙතනදී download කරගන්නවා. download 64 bit version එක. ඉතින් මෙතනදී ඔයාලා 32 නම් ගොඩක් වෙලාවට වගේ මෙතන 32 bit කියලා මේක පෙන්නනවා ඇත්තේ. ඉතින් මෙතනදී මගේ operating system 64 bit නිසා තමයි මට 64 bit විතර මේ SAMP server එක පෙන්නන්නේ. ඉතින් ඒ වගේම ඔයාලට ඕන නම් ඔයාලගේ SAMP server එක Linux වලට install කරගන්න මෙතනදී ඔයාලට pages ටික බලා ගන්න පුළුවන්. ඒ වගේම Apple වලටත් Mac OS වලටත් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මේ installation packages ටික. ඉතින් මම මෙතනදී simply මෙන්න මේ Windows වලට මගේ computer එක නිසා මගේ operating system එක Windows නිසා මම Windows වල latest SAMP server එක මෙතනින් download කරගන්න. ඒක පොඩි වෙලාවක් දෙන්න කියලා කියනවා. මේක automatically downloading start වෙන්න ඕන කියලා. ඉතින් මෙතනදී ඔයාලට පේනවා ඇති තත්පර 5-4යි මේ website එකේ ටික වෙලාවක් යනවා. තත්පර 5ක වගේ කාලයක් ගිහිල්ලා ඊට පස්සේ තමයි මේ download එක automatically start වෙන්නේ. මගේ download එක start වෙන්නේ මගේ internet download manager එක through. ඒක නිසා තමයි මේ මගේ වෙනම එකක් open වෙලා මේ විදිහට එන්නේ. ඒ වුණත් ඔයාලා පාවිච්චි කරන්නේ Google Chrome හරි නැත්නම් Edge එක හරි නම් ගොඩක් වෙලාවට ඒකේ තියෙන download page එක through එක. ඔයාලගේ නිකම් මෙතනදී download එකක් විදිහට තමයි ඔයාලගේ normal browser එක වෙන download එකක් විදිහට මෙතන සිද්ධ වෙනවා. මෙතනදී ඒක වෙනස් විදිහකට වෙනවා. ඒකට හේතුව මම මෙතනදී පාවිච්චි කරන්නේ මෙන්න මේ Visual Studio Code කියන free download management application එක නිසා. ඉතින් මම මෙතනදී select කරනවා මේ Visual Studio Code එක පළවෙනිට මම මේක file එක open කරගන්න. ඒකට ඔයාලා බලා ගන්න පුළුවන් මගේ download folder එක ඇතුලේ Visual Studio Code එක දැන් download කරලා ඉවර වෙලා තියෙනවා. ඉතින් මම මේ ඉවර වෙලා තියෙන මගේ file එක උඩ මේකට double click කරගන්නවා. Visual Studio Code එක උඩ double click කරගන්න. මේ විදිහට double click කරගත්තට පස්සේ මෙයාලගේ user agreement එක තියෙනවා නැත්නම් user license එක තියෙනවා. මම මෙතනදී මම මේක කියවලා බලලා accept කරනවා. ඉතින් මම මෙතනදී මේක already කියලා දෙන නිසා මම මෙතනදී I accepted the agreement කියන එක දෙනවා. මම ඊට පස්සේ මෙතනදී මෙන්න මේක next කියන එක click කරනවා. ඊට පස්සේ මෙයා මෙතනදී අහනවා මේ Visual Studio Code එකේ install වෙන location එක මොකක්ද කියන එක. මම මේක location එක මේ විදිහටම default තියලා මම මේක මෙතන next කරගන්නවා. ඊට පස්සේ මෙයා අහනවා select start menu folder. ඉතින් මම මෙතනදී start menu folder එකත් දෙන්න මේ නම මේ විදිහටම default තියලා මම name එක change කරන්න නෑ. මම මෙතනදී මෙන්න මේක next කියන එක දෙනවා. එතකොට මෙතනදී ඔයාලට අහලා තියෙනවා additional tasks ටිකක් තියෙනවා Visual Studio Code එක install කරනකොට. ඔයා අනිවාර්යයෙන්ම ගොඩක් වෙලාවට ඔයාගේ select කරලා තියෙන මෙන්න මේ add to path කියන එක සහ register code as an editor to support file කියන එක විතරයි මෙතනදී select වෙලා තියෙන්නේ. මෙන්න මේ options දෙක විතරයි select වෙලා තියෙන්නේ. ඔයා මෙතනදී මෙන්න මේ ඉතුරු options දෙකත්
සිලෙක්ට් කරගන්න ඕන. මොකද අපි මේකට හේතුව අපිට අපේ ෆයිල් එක දැන් අපේ Visual Studio Code එක අපේ ඕනම ෆෝල්ඩර් එකක ඇතුලේ ඉඳන් අපිට ඕපන් කරගන්න පුළුවන් වෙන්න ඕන. ඒක නිසා අපිට මේ සිම්පලි මෙන්න මේ දෙක ටික් කරලා අපිට පුළුවන් මෙන්න මේ ඔප්ෂන් එක අපේ කම්පියුටර් එකෙත් allow කරගන්න. ඉතින් ඔයා මෙන්න මේ දෙක සිලෙක්ට් කරේ නැත්නම් ඔයා Visual Studio Code එක ඕපන් කරලා ඊට පස්සේ ෆයිල් ඕපන් කියන ක්‍රමයට ගිහිල්ලා තමයි කියන්නේ පරණ විදිහට තමයි ඔයාට සිද්ධ වෙන්නේ ඔයාගේ ප්‍රොජෙක්ට් ෆයිල්ස් ඕපන් කරන්න. හැබැයි ඔයා මෙතනදි මේ දෙක සිලෙක්ට් කරාට පස්සේ ටික් කරාට පස්සේ ඔයාට easily ඔයාගේ mouse එකේ right click එක ඔබලා ඔයාට open with Visual Studio Code කියන එක දෙන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. එතකොට ඔයාගේ ඔයා කියන්නේ ෆෝල්ඩර් එකේ නම් ඔයා open with Visual Studio Code කියන ඒ command එක option එක select කරාට පස්සේ ඒක automatically open වෙනවා. අපි මේක බලමු කියලා. ඊට පස්සේ මෙතන තියෙනවා create a desktop icon කියලා එකක්. ඉතින් මේ ඔයාලට මෙන්න මේ create a desktop icon එක ඔයාලට ඕන නම් select කරන්න පුළුවන්. හැබැයි නමුත් මෙතනදී ඒක select කරන්න යන්නේ නැහැ. මම මෙතන simply මේක next කරගෙන මම install කියන icon එක උඩ click කරලා මම මගේ Visual Studio Code එක install කරගන්නවා මගේ computer එකට. මෙතනදී මේක ඕපන් කරලා මේක ඉන්ස්ටෝල් වෙලා ඉවර වුණාට පස්සේ Visual Studio Code ඉන්ස්ටෝල් වෙලා ඉවර වුණාට පස්සේ ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් මේ මැසේජ් එකක් පෙන්නලා තියෙනවා launch Studio Code කියන එක. මම මෙතන මේක ක්ලික් කරගන්නවා මොකද මට මෙතනදී Visual Studio Code එක ඕපන් කරන්න ඕන වෙන්නේ නැති නිසා. මම මේ විදිහට simply මේක finish කරගන්නවා. මම මේක මේ විදිහට select කරගත්තට පස්සේ මගේ browser එකේ ඊළඟට මට මම මේ විදිහට මගේ Visual Studio Code එක install කරගත්තට පස්සේ මට ඊළඟට install කරගන්න තියෙන මගේ SAM server එක. ඉතින් මම මේ විදිහට මගේ මෙතනින් මගේ ආයතන SAM server එක උඩ file එක උඩ click කරලා මම මගේ download folder එකට read කරගන්නවා. මෙතන මගේ downloads වල දැන් තියෙනවා මගේ SAM කියන exe file එක මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් මම මගේ SAM server එක උඩ මේ විදිහට double click කරනවා මගේ SAM application එකට දෙපාරක් click කරනවා. එතකොට මේ application එක run වෙන්න පටන් ගන්නවා. මෙතනදී ඔයාලගේ ඇඩ්මිනිස්ට්‍රේටර් ප්‍රිවිලේජ් එක හයි. එතකොට ඔයා මේ මැසේජ් එක අනිවාර්යයෙන්ම yes කරන්න නෝ කරන්න එපා. ඔයාලට ගොඩක් වෙලාවට ඇඩ්මිනිස්ට්‍රේටර් එක පෙන්නන එකක් මෙතනදී මෙන්න මේන මැසේජ් එක ඕකේ කරගන්නවා. ඊට පස්සේ මම මෙතනදී simply මේක next කියන key එක කරලා මම මෙතන දිනනවා මගේ options වලට. ඉතින් මෙතනදී default MySQL Apache ඒ වගේම FileZilla FTP server එක Tomcat server වගේ දේවල් ඒ වගේම PHP myadmin and WebZilla වගේ දේවල් මෙතනදී automatically select වෙලා තියෙනවා. ඉතින් මම මෙතනදී select වෙලා තියෙන එකක් අයින් කරන්න යන්නේ නැහැ. මට මේ හැම option එකක් වමනා වෙන්නේ නැහැ. හැබැයි මම මෙතනදී default තියෙන මේ settings මේ විදිහටම තියාගෙන මම next කියන එකට click කරනවා. ඊට පස්සේ මෙයා මෙතනදී අහනවා folder එක install වෙන්න ඕන තැන මොකක්ද කියලා. මම මෙතනදී select කරන්නේ C එකේ SAM server එකට install වෙන්නේ කියන එක. ඉතින් C drive එකේ මෙයා SAM server කියලා අලුතෙන් SAM කියලා folder එකක් හදාගෙන ඊට පස්සේ තමයි මේක install වෙන්නේ. ඉතින් මම මෙතනදී මේක වෙන්න next කියලා කරලා click කරලා okay කරගන්න. error එකක් ආවා මොකද මම කලින් install කරලා තියෙන නිසා. එයා කියන එක delete කරලා install කරලා තියෙන file එක. ඉතින් මම මෙතනදී delete කියන control D එක press කරලා මම එක delete කරලා අයින් කරලා දානවා. delete කරගත්තට පස්සේ මම ආයෙත් කරලා next කරගන්නවා. next කරගත්තට පස්සේ ඔයාලට මෙතනදී language එකක් select කරන්න කියලා එනවා. ඉතින් මම මෙතනදී English select කරගන්නවා. ඊට පස්සේ ඒ වගේ ඊට පස්සේ මම next කියන button එක උඩ press කරලා next කරගන්නවා. ඊට පස්සේ setup now or setup is now ready being installation SAM your computer කියලා තියෙනවා. ඒ කියන්නේ අපේ computer එකට දැන් SAM කියන install වෙන්න ලෑස්ති. ඔයාලට තියෙන මෙන්න මේ button එක press කරලා මෙන්න මේ SAM application එක අපේ computer එකට install කරගන්න එක. මේකට පොඩි වෙලාවක් යනවා. ඉතින් ටිකක් fast forward කරන්න මේ වීඩියෝ එක අපිට මේ
පිළිගන්න දක්වා බලන්න. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් අපේ SAM server එක install වෙලා තියෙන්නේ. SAMP application එක install වෙලා තියෙන්නේ. ඉතින් මෙතනදී අපිට පුළුවන් පාවිච්චි කරන්න මෙන්න මේ finish වෙන button වල මට පුළුවන් control panel එක open කරගන්න. ඒ වුණාම මම control panel එක manually open කරන්නේ කොහොමද කියලා ඔයාලට කියලා දෙන්නම්. මම මෙතනදී do you want to start control panel කියන එක ටික අයින් කරගෙන finish කියනකොට click කරගන්නවා. ඉතින් මම ආයමස්සරය මගේ this PC එකට යනවා. this PC එකට ගිහිල්ලා this PC එක කියන්නේ මගේ file explorer එකට ගිහිල්ලා මම මගේ local disk C එක ඇතුළට යනවා. local disk C එක ඇතුලේ මෙන්න මේ SAM කියන folder එක ඇතුළට මම යනවා. SAM කියන folder එක ඇතුළට ගිහිල්ලා මම මේකේ පල්ලෙහාට මෙන්න මේ විදිහට scroll down කරගෙන ආවම මෙතන තියෙනවා SAM controller කියලා application එකක්. ඉතින් මම මෙන්න මේ SAM controller කියනකොට double click කර ගන්නවා. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මගේ පොඩි error එකක් පෙන්නලා තිනවා. ඒකට හේතුව මගේ 443 කියන port එක මේ වෙනකොටත් පාවිච්චි වෙලා තියෙනවා කියන එක. ඉතින් මම මේ error එක හදාගෙන යනවා. මේ error එක ගොඩක් වෙලාවට ඔයාලගේ නැති වෙයි. ඒකට හේතුව මම මෙතනදී VMware workstation එක install කරලා තියෙන නිසා. ඉතින් මේ විදිහට තමයි අපි ගොඩක් වෙලාවට අපේ SAM server එක සහ SAMP සහ Apache server එක සහ MySQL applications install කරගන්න. ඉතින් මම මෙතනදී මගේ issue එක හදාගන්න මම විතරක් නෑ. දැන් අපේ SAM server එක සම්පූර්ණයෙන්ම ඉවරයි. වැඩ කරන. ඉතින් මේක තවත් කාට චෙක් කරගන්න ඔයාගේ වෙබ් බ්‍රවුසර් එකට ගිහලා localhost කියලා ටයිප් කරලා enter එක press කරන්න. එතකොට ඔයාලා බලා ගන්න මගේ localhost SAM server එක විදිහට වැඩ කරනවා. php myadmin එකත් මම මෙතන ක්ලික් කරලා බලනවා. php myadmin මගේ database server එකත් හරි විදිහට මෙතනදී වැඩ කරනවා. database එක මෙතනදී කිසිම ගැටලුවක් නැතුව වැඩ කරනවා. ඉතින් හැමෝටම ස්තුතියි. අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙමු.